Hello guys, welcome to my FOREX FX channel today. Today I will demonstrate for market update and this is not a buy and sell recommendation. This is only for education purpose only. So guys, I think this video will help to improve your knowledge. Okay, එහෙනම් අපි යමු වීඩියෝ එකට. පළවෙනි මාසේ 7 වෙනිදා ගේන මාකට් අප්ඩේට් එකත් එක්ක පළවෙනි ට්‍රේඩින් වීක් එකේ ගොඩක් වෙනස්කම් වුණා මාකට් එකේ. විශේෂයෙන්ම ඩොලර් එක ගත්තොත් ඊයේ රිලීස් වුණ NFP ලේබර් ඩේටා සහ අන්එම්ප්ලොයිමන්ට් රේට් එකත් එක්ක මොකද්ද මේ මාකට් එකට උන ඉෆෙක්ට් එක කියලා අද මේන්ලි ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හිතුවා. ඊයේ මම අපේ ට්‍රේඩර්ස්ලාට අපේ ගෲප් එකේ අයට මම මේක එක්ස්ප්ලেইন කරා. ඊයේ NFP එක පොසිටිව් වුණත් ට්‍රේඩ් එන්ට්‍රි එකකට යන්න එපා කියලා. අපි බලමු මේ මොකද්ද මේකට හේතුව උනේ කියලා. මම ඔයගලන්ට එක්ස්ප්ලেইন කරා එදා ෆෙඩ් මිනිට්ස් රිපෝට් එකේ මොකද්ද මේ ෆෙඩ් එක මේ ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද කියලා. ඒක මම කරුණු 4ක් යටතේ සාකච්ඡා කරා ඔයගොල්ලොත් එක්ක. ඒක ඔයගලන්ට මතක ඇති. දැන් මෙතන අපි ගත්තොත් ෆයිනෑන්ෂල් මාකට් ඔපරේෂන්ස් යටතේ ඒගොල්ලෝ කියලා තිබුණා regarding the outlook for monetary policy both market and debt survey based measure indicate expectation for the committee to maintain elevate policy rate through 2023. මේගොල්ලෝ කියලා තිබුණා මේ ඉස්සරහට එන survey based measurements බලලා 2023 policy rate එකට මොන වගේ වෙනස්කම් කරන්න මේගොල්ලෝ බලාපොරොත්තු වෙනවද කියන එක. මම දිගින් දිගටම ඔයගලන්ට පැහැදිලි කරා මේ labor data market එක ફોකස් කරනවා කියන. ඒත් එක්කම මම කිව්වා ඔයගලන්ට main topics 4ක් යටතේ මේක මේගොල්ලෝ measure කරනවා. එකක් තමයි economy එකේ grow එක. අනිත් එක inflation data ගන්නකොට. ඒත් එක්කම unemployment data සහ labor market effect එක. දැන් ඊයේ රිලීස් වුණ data බලනකොට ඒක labor market එකේ මේන්ම report එකක් තමයි ඊයේ රිලීස් වුණේ. ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති ඊයේ රිලීස් වුණා non farm payroll report එක සහ unemployment rate එක ඒ වගේම average hourly earnings monthly report එක. උතර ගොඩක් ට්‍රේඩර්ස්ලා හිතුවා දැන් මේ non farm payroll එක positive ඇවිල්ලා unemployment එකත් positive වුණොත් ඒක ගොඩක් ඩොලර් එකට මේ hawkish වෙයි කියලා. ඊයේ ඇත්තට මොකක්ද උනේ? අපි දැන් මෙතන Fed minute එකේ මේගොල්ලෝ කියලා තියෙන විදිහට මේගොල්ලෝ 2023 2025 2 years long term forecast එකක් දීලා තියෙද්දි මේගොල්ලෝ බලන ගොඩක් important points තියෙනවා. එතකොට මම ඔයගලන්ට explain කරා ගිය සතියේ අප්ඩේට් එකේ මේගොල්ලෝ mainly labor market එක focus කරනවා කියලා. ඒ වගේම අපි ගත්තොත් අපිට main points 3ක් මේ බලන්න පුළුවන්. ඒක තමයි how many job created and household rate and inflation. දැන් ඔයගොල්ලන්ට මෙතන පේන ඇති trading economics එකේ මේක කියන්නේ මේ indicate කරලා තියෙන්නේ the US economy adds more jobs than expected in December. දැන් මේගොල්ලෝ මේ jobs හිතුවට වැඩි ප්‍රමාණයකින් economy එකට jobs මේ positions වැඩි වුණා. එතකොට ඕනම රටක් ඒගොල්ලන්ගේ economy එක establish කරගන්න main points බලනවා. main points වලින් labor data ගන්න කොට ඒක ගොඩක් main important factor එකක් වෙනවා economy එකේ unemployment rate එක steady තියාගන්න. දැන් මම මේක ඔයගොල්ලන්ට මෙහෙම explain කරන්නම්. ඔයගොල්ලන්ට ඒක තවත් ගොඩක් තේරුම් ගන්න පුළුවන් වෙයි. අපි බැලුවොත් මෙතන මේක Phillips curve එකත් එක්ක සංසන්දනය කළා. දැන් අලුත්ම data බලනකොට Fed එක focus කරනවා
ඒගොල්ලන්ගේ wages grow එක 103ක percentage එකකට ගේන්න. එතකොට අපි මේක curve එක use කරලා බැලුවොත් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති දැනට මේ December job report data ගත්තොත් ඔයගොල්ලන්ට මෙතන පේනවා average hourly wages ගත්තොත් ඒගොල්ලෝ 5% expect කරපු එක 4.6 වලට drop වුණා. එතකොට මේක ගොඩක් USD එකට නෙගටිව් වෙන්න බලපාන ප්‍රධාන හේතුවක් විදිහට ගන්න පුළුවන්. wages grow rate එක අඩු වෙනකොට ඒගොල්ලෝ expect කරනවා 103ක percentage එකකට මේ wage grow එක ගේන්න. එතකොට wages වලට තියෙන inflation එක drop කරන්න තමයි මේගොල්ලන්ගේ ප්‍රධානම අරමුණ තියෙන්නේ. එතකොට අපි ඒක curve එක ආකාරයෙන් බැලුවොත් ඔයගලන්ට මෙතන පේනවා wages at least 3 point වලට මේ ගේනවා නම් එතකොට මෙතන unemployment එක අඩු වෙන්න ඕනේ. එතකොට unemployment එක අඩු වෙනකොට මේගොල්ලන්ගේ මේ 103 percentage එකට මේගොල්ලන්ට යන්න පුළුවන්. ඒක තමයි මේක මේන්ලිම මේගොල්ලෝ බැලුවේ. එතකොට ගොඩක්ම මේක නෙගටිව් වෙන එෆෙක්ට් වෙන්න හේතුවත් මේ ඩ්‍රොප් වීමත් එක්ක එතකොට ඉකොනොමි එකේ ගොඩක් ජොබ් වේකන්සිස් ක්‍රියේට් වුණොත් එතකොට මේ කර්ව් එක ස්ටඩි වෙන්නේ නැහැ. එතකොට මේගොල්ලෝ ફોකස් කරනවා ෂෝට් ටර්ම් සහ ලොන්ග් ටර්ම් කියන පීරියඩ් දෙකකට. එතකොට මේක ලොන්ග් ටර්ම් බලනකොට මේගොල්ලෝ 2023 2025 අවුරුදු දෙකම මේක මෙෂර් කරනවා. එතකොට මේගොල්ලන්ගේ එක්ස්පෙක්ටඩ් රේට් ටාගට් එකට ගේන්න ඕන නම් අන්එම්ප්ලොයිමන්ට් එක අඩු වෙලා ඒගොල්ලන්ගේ වේජස් වල තියෙන ඉන්ෆ්ලේෂන් එක ඩ්‍රොප් වෙන්න ඕන. ඒගොල්ලෝ වේජස් වල ඉන්ෆ්ලේෂන් එක ඩ්‍රොප් වෙනවා කියන්නේ වේජස් වල තියෙන ග්‍රෝ රේට් එක අඩු වෙනවා කියන එක. එතකොට ඕගොල්ලන්ට දැන් මෙතන ඊයේ රිලීස් වුණ report එකෙන් බලා ගන්න පුළුවන් average hourly earnings monthly එක 0.4 forecast කරපුවා 0.3 වල drop වුණා. එතකොට ඕගොල්ලන්ට දැන් මෙතන තේරෙනවා ඇති Phillips curve එක ආකාරයෙන් බැලුවත් මේගොල්ලන්ගේ expected rate එකට ටික දැන් ළඟා වෙනවා කියන. එතකොට අපිට එතනින්ම measure කරන්න බෑ ඉස්සරහට මේගොල්ලෝ ගන්න decision එක interest rate සම්බන්ධව hike circle එකක ඉඳීද cutting circle එකක ඉඳීද එතකොට ඒක mid term up කරයිද short term down කරයිද කියන එක. එතකොට මේගොල්ලන්ගේ minute report එකේ කියලා තියෙන විදිහට අපිට මේගොල්ලන්ගේ ඉස්සරහට එන survey based measurements ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න වෙනවා. එතකොට මම ඔයගලන්ට පෙන්නන්නම් මම මෙතන දැන් ඔයගලන්ට පේනවා ඇති latest economic employment situation summary එක. එතකොට මේකේ මේගොල්ලෝ indicate කරලා තිනවා මේ ඉස්සරහට එන surveys වල තියෙන මොන වගේ වෙනස්කම් economy එකට වෙන්න පුළුවන්ද කියන එක. එතකොට මෙතන ගත්තොත් upcoming household survey data and ඊළඟට upcoming establishment survey data ඒ වගේම revision of seasonality adjust household survey data මේ ගැන පොඩ්ඩක් ඉස්සරහට explain කරන්න බලාපොරොත්තු වෙනවා. මේක කියන්නේ ටිකක් ඉන්ඩිකේට් කතා කරන්න ඕන ටොපික් එකක් හින්දා. එතකොට December sector breakdown එක ගත්තොත් එක service sectors වල ගත්තොත් ඕගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන් retail සම්බන්ධ ඊළඟට leisure and hospitality construction manufacturing and healthcare. එතකොට මේ services sectors වලත් ඒගොල්ලෝ expect කරපු grow එකක් ඇවිල්ලා තියෙනවා. ඊළඟට මේගොල්ලෝ ඉස්සරහට service sector එක focus කරද්දී දැන් තියෙන present economic output එකත් එක්ක release වෙලා තියෙන data වල තියෙන output එකත් එක්ක මේගොල්ලෝ අනිවාර්යයෙන්ම මේගොල්ලන්ගේ direction එක මේ තීරණය වෙනවා. එතකොට ඊළඟට ගත්තොත් මේගොල්ලන්ගේ expected factor එකක් විදිහට මේගොල්ලෝ household වලට වෙන වෙනස් වීම අනිවාර්යයෙන්ම ඉස්සරහට බලනවා. ඒත් එක්කම inflation එකට වෙන effect එක. එතකොට අපි දැන් economic calendar එක පොඩ්ඩක් බලුවොත් මේන්ම event එකක් විදිහට inflation rate එක release වෙන්න තියෙනවා 12 වෙනිදා. එතකොට අපිට යම් කිසි අදහසක් ගන්න පුළුවන් දැන් wages වල වෙනස් වීමත් එක්ක
unemployment drop වීමත් එක්ක inflation එකට මොන වගේ දෙයක් වෙන්න පුළුවන්ද කියන එක ඒත් එක්කම ඔයගලන්ට කියන්න ඕනේ inflation එක measure කරද්දී important අපි බලන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා මෙතන ඔයගලන්ට පේනවා ඇති USD ගත්තොත් අපි මම ගිය සතියේට කලින් සතියේ එක්ස්ප්ලেইন කරා ඉන්ෆ්ලේෂන් එක බලනකොට PPI CPI and PC macro economics තුන මොන වගේ වෙනස් වීම වලට වෙන්න පුළුවන්ද කියන එක මේ අපි ફોකස් කරනවා. එතකොට දැනට තියෙන data ගන්නකොට මේක නියුට්‍රල් විදිහට තමයි මම දකින්නේ. ඒත් එක්කම ඔයගලන්ට මතක් කරන්න කැමතියි නිතරම මේ FOMC එක සහ මේගොල්ලන්ගේ මිනිට් රිපෝට් වලින් මොනවද මේගොල්ලෝ ඉස්සරහට එක්ස්පෙක්ට් කරන්න කියන දේවල් එක්ක තමයි අපිට මේක ඉස්සරහට ફોකස් කරගෙන යන්න පුළුවන් වෙන්නේ. නැත්තම් අපේ ගන්න ඩිසිෂන්ස් වැරදි වෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ ගැන අප්ඩේට් එකේ ඉන්න කියලා මම ඔයගොල්ලන්ට කියනවා. එතකොට ඔයගොල්ලන්ට මෙතන පේනවා Fed Watch tools වල මේගොල්ලන්ගේ projections ගත්තොත් 4.5 වලින් ඉඳන් 4.75 වලට rate hike කරන්න 75.7 possibility එකක් මෙතන තියෙනවා දැනට. ඊළඟට 4.75 ඉඳන් 5% වලට rate hike ඉන්න වලට 124 වගේ probability එකක් තමයි දැනට තියෙන්නේ. එතකොට දැන් රිලීස් වෙලා තියෙන data බලද්දිත් අපිට idea එකක් ගන්න පුළුවන්. මේගොල්ලෝ සාමාන්‍යයෙන් 25 basis point වගේ December වල මේ දැන් එන upcoming FOMC එකේ වැඩි කරන්න පුළුවන්. දැනට තියෙන අපිට data ගත්තොත් අපිට සාමාන්‍යයෙන් idea එකක් ගන්න පුළුවන් ලොකු basis points ගානකින් මේගොල්ලෝ hike එකකට යන එකක් නෑ දැම්ම. මේක long term project කරන නිසා මේගොල්ලෝ මේක step by step release වෙන economic conditions සුත් බලලා මේගොල්ලෝ idea එකක් ගනි කියලා තමයි මේ data බලුවාම අපිට කියන්න පුළුවන්. ඒත් එකම Fed එක data මත depend වෙලා decisions ගන්න නිසා එතකොට DXY chart එක ගත්තොත් අපිට 2023 ඉඳන් 2025ට අතර long term තමයි අපිට focus කරන්න වෙන්නේ. එතකොට ඒ අතරතුර short term volatility වෙන්න පුළුවන්. market එක up movement සහ down movement දෙකම වෙන්න පුළුවන්. ඒ දෙකටම මේගොල්ලන්ගේ release වෙන data compare කරලා තමයි අපිට යම්කිසි idea එකක් අරගෙන trade එකක් execute කරගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා දැන් මේ period එකේ අනිවාර්යයෙන්ම USD එක focus කරද්දී main macro economics සහ economic outlook එක සහ ඒගොල්ලන්ගේ speeches ඒ වගේම මේගොල්ලෝ මොනවද ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ හැම දෙයක් ගැනම විශේෂ අවධානයෙන් ඉඳලා අපිට trades වලට මේ අපිට යන්න අවස්ථාව මේ හදා ගන්න පුළුවන් වෙයි. ඒත් එක්කම ඔයගොල්ලෝ මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ගේ knowledge එකට යම්කිසි දැනුමක් අද එකතු කරගන්න ඇති කියලා. මට time එකක් තියෙන හැම වෙලාවකම මම ඔයගොල්ලෝගේ knowledge එක සඳහා එක එක videos ගේන්නේ. මේ දේවල් buy and sell recommendation එකක් නෙමෙයි. මේක ඔයගොල්ලන්ගේ trading skill එකට use කරගෙන මේ දේවල් වලින් මොනවද කියන්නේ කියන එක පොඩ්ඩක් ඔයගොල්ලෝ focus කරලා ඔයගොල්ලන්ගේ decision එකට මේක use කරගන්න ඕනි කරන දැනුම තමයි මේ හැම වීඩියෝ එකකින්ම ඔයගොල්ලන්ට මේ අරගෙන එන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න අපිට පුළුවන් ටයිම් එකක් තියෙනකොට අනිවාර්යයෙන්ම මේ අපි ඒකට රෙස්පොන්ස් කරනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනි හැම වෙලේම මාකට් එකේ රිලීස් වෙන economic indicators වලින් decisions ගන්න එපා. මේක කොහොමද කියන්නේ මේක සෙන්ට්‍රල් බැංක් එකේ decision එක මේක move කරගන්නේ කොහොමද කියන එක ඔයගලන්ට knowledge එකක් එන්නේ නැති මේ වීඩියෝ සීරීස් එක බලනකොට ඒත් එක්කම ඔයගලන්ට කියනවා මේ ඔයගලන්ගේ knowledge එකට යම් කිසි දෙයක් තියෙනවා නම්
ඔයගොල්ලන්ගේ knowledge එකට මේ දේවල් එකතු කරගෙන හොඳ decision එකක් ගන්න මේ දේවල් පාවිච්චි කරන්න කියලා. එහෙනම් guys අපි market update එකකින් තව ඉස්සරහදී හම්බෙමු. එහෙනම් ඔයගොල්ලෝ ඔක්කොටම good luck.